he sails home. My heart is pierced like you met. Even නැවතුණා නම් ඉස්සර හෝමෝන්ස් දෙනවා. හැබැයි දැන් කියන්නේ දැන් ටික කාලයකට ඉස්සෙල්ලා අවුරුදු 10කට විතර ඉස්සෙල්ලා කරපු ස්ටඩීස් වලදී පෙන්눔 කරලා තියෙනවා කාන්තාවන් දීර්ඝකාලීනව හෝමෝන වල ඉන්නවා. අපි දීර්ඝකාලීනව කියන අවුරුදු 5කට විතර වැඩිපුර. ඒ කාන්තාවන්ට පියුරුලිකා හැදීමේ අවදානම වැඩි හෝමෝන ගන්නේ නැති කාන්තාවන්ට වඩා කියලා. ඉතින් ඒකින්ද තමයි අර ගැට්ටිය තියෙන්නේ. ඉතින් දැන් අපි හිතමු කවුරු හරි දැන් සමහර වෙලාවට අපි දකිනවා මොනවා හරි හේතුවක් හින්දා ශල්‍ය කර්මයකින් අපි හිතමු දිවකෝෂ පිළිකාවක් කියලා. ඒකකදී අවුරුදු 35දී හරි 30දී හරි ඔක්කොම අයින් කරන්න උනා කියලා. ඉතින් එතකොට ගොඩාක්ම ගැටලු සහගත තත්ත්වයක් තියෙනකොට ඉතින් අපි දෙඩාව දැනුවත් කළා. මෙහෙම අවදානමක් තියෙනවා. හැබැයි දැන් සමහර ඇත්තටම කාන්තාවන්ට අර එකපාරට එහෙම අත්දැකීම් වුණාම එහෙම ෆන්ක්ෂන් වෙන්න හරි අමාරුයි. ඒ කියන්නේ මූඩ් ස්විංග්ස් තියෙනවා. හරිම මේ කොන්සන්ට්‍රේට් කරන්න බෑ, නිින්ද යන්නේ නැහැ. ගොඩාක් ගැටලු තියෙන්න පුළුවන්. ඉතින් කෙටි කාලීනව ගත්තට ගැටලුවක් නැහැ. හැබැයි ඒක වෛද්‍ය උපදෙස් මත තමයි කෙරෙන්න ඕනේ. ඉතින් එතකොට අපි අර බ්‍රෙස්ට් ස්ක්‍රීනින් ඒවා හැම ගැන හරිම පර්ටිකියුලර්. ඒවා කල් දාන්නේ නැතුව කෙරෙනවා මේ හෝමෝන් රිප්ලේස්මන්ට් ගන්න අයට නම්. yeast infection එකක් කියන්නේ සාමාන්‍යයෙන් කාන්තුට සුලභව දකින්න ලැබෙන ආසාදිත තත්ත්වයක්. ඒක serious condition එකක් නෙවෙයි. හරි මෙහෙමයි. දැන් ඒ රුබෙල්ලා වැක්සින් එක කරන්නේ රුබෙල්ලා හදන එක නවත්තනවා. රුබෙල්ලා වැක්සින් එකේ වැදගත්කම දැන් රුබෙල්ලා වැක්සින් එකත් සාමාන්‍යයෙන් අපේ EPI immunization program එකේ බලවහම දෙන්නේ ඉස්කෝලේදී වයස අවුරුදු 12 13. රුබෙල්ලා වැක්සින් එකේදී කරන්නේ රුබෙල්ලා කියන ඒ කියන්නේ ජර්මන් මීසල්ස් කියලා කියන්නේ ඒ තත්ත්වය ඇති වෙන එක ඇති කරන එක බලක්වනවා. ජර්මන් මීසල්ස් කියන ඉන්ෆෙක්ෂන් එක අපි කතා කරොත් ඒක සාමාන්‍යයෙන් මෙහෙම විරිසාවක් වගේ තත්ත්වයක්. හැබැයි කාන්තාවක් ප්‍රෙග්නන්ට් අවස්ථාවක ඒ කියන්නේ ප්‍රෙග්නන්සි එකේදී මුල මාස 3 ඇතුළත ජර්මන් මීසල්ස් හැදුනොත් කාන්තාවකට එයාගේ දරුවා ගොඩාක් ආබාධිත තත්ත්වයන් එක්ක ඉපදෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහර වෙලාවට අන්ධභාවය, මිහිරිභාවය, mental retardedness ගොඩාක් ගැටලු සහිතව දරුවෙක් හැදෙන්න පුළුවන්. අම්මට මුල මාස 3 ඇතුළත මීසල්ස් මේ ජර්මන් මීසල්ස් හැදුණා. ඉතින් ඒකයි සියලුම ගෑනු ළමයින්ට වයස අවුරුදු 13න් 14න් රුබෙල්ලා වැක්සින් එක ගහන්නේ කවදා හරි ප්‍රෙග්නන්සි එකකදී රුබෙල්ලා ඇති වෙන තත්ත්වය බලක්වන්න. ඒක වෙනම එකක්. HPV වැක්සින් එක කියන්නේ ගැබ්ගෙල පිළිකා හැදෙන එක වළක්වන වැක්සින් එක. ඒකෙන් කරන්නේ ඒකත් සාමාන්‍යයෙන් අවුරුදු 10ක් 13ක් අතරදී දෙන්නේ ගැහැණු දරුවෙක් ලිංගික ක්‍රියාවලියකට යොමු වෙන්නේ ඉස්සෙල්ලා තමයි ඒකේ ප්‍රොටෙක්ෂන් එක අපි සමහර වැක්සින්ස් දුන්නාම දැන් ඔය හෙපටයිටිස් වැක්සින් එකත් අපි දෙනවනේ. එතකොට ඒකේ අර හොඳම ප්‍රොටෙක්ෂන් එක එන්නේ ඒ වයසේදී දුන්නාම. ඉතින් එතකොට 10ක් 13ක් අතරේ දුන්නොත් එක ඩෝස් එකක් දීලා තව එක බූස්ටර් ඩෝස් එකයි දෙන්න ඕනේ. අවුරුදු 30 වගේ කෙනෙක්ට නම් ලිංගිකව සම්බන්ධ වෙලා නැත්නම් වැක්සින් එක ගන්න එකේ වාසියක් තියෙනවා. එහෙම ගන්නවා නම් වැක්සින් එක අරන් බූස්ටර් ඩෝසස් දෙකක් ගන්න ඕනේ. මේ ගොඩක් වෙලාවට අපිට
තව ප්‍රශ්නයක් එනවා මට අවුරුදු 30යි බබාලා ඉන්නවා මම වැක්සින් එක ගන්න එකේ තේරුමක් තියෙනවා විශේෂ ආරක්ෂාවක් හම්බ වෙන්නේ නැහැ. එතකොට කියන්නේ අර ටැක්ස්මිය එක තමයි වේලාසනින් අඳුර ගැනීම එකේ තමයි ලොකුම ආරක්ෂක ඒක ගන්න මොකක් හරි හේතුවක් ඇතිනේ. ඒක කැන්සර් එක්ක කිසිම සම්බන්ධතාවයක් නැහැ. බොහොමයි ස්තුතියි. මොනවාද ප්‍රශ්න නැති හින්දා අපි මෙතනින් ඉවර කරනවා කියලා හිතුවා. ස්තුතියි ජීවිතයේ අපේක්ෂාව වෙනුවෙන් අම්මා කෙනෙක් කියලා දරුවන්ට පාඩම් කියලා දෙනවා වගේ අපේ ජීවිතය පිළිබඳව ඒ මන අවබෝධය ලබා දුන්නාට මහානකම අපේක්ෂා රෝහලේ නාරි වේද සහ පිළිකා සම්බන්ධ විශේෂඥ වෛද්‍ය සමන්ති ප්‍රේමරත්න මැතිණියට. ඉතින් අපි එතුමියගේ ඒ වටිනා කාලය අප වෙනුවෙන් කැප කළේ අද දවසේ. ඒ වෙනුවෙන් එතුමියට පුංචි තිලනයක් අපි සූදානම් කරලා තියෙනවා. අපි ආරාධනා කරනවා මේ මොහොතේදී ඒ පුංචි තිලනේ පිරිනමන්නට යුනි ශ්‍රී ලංකා කවුන්සිලේ කාන්තා කමිටු සභාපති ශාන්කා සිල්වා ස්වර්ගයට ඔබතුමීගේ සුරතින් වෛද්‍යතුමිය වෙත ඒ පුංචි තිලනය පිරිනමන ලෙසට. වේදිකාවට ආරාධනා කරනවා ඉතින් අනේක වාරයක් අයියට ආවා. ඒ ප්‍රශ්න වලට උත්තර ලැබෙන්නේ නැති කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ආයෙත් උණුසුම් අත්හල නාදයක් ලබා දෙමු. මොකද ඒ කාලය ඒ දැනුම අපිට බෙල කරන්නට බැරි නිසා. ඒතර අපිට කාලේ ඉතාමත් වටිනා නිසාම කාන්තාවන් විදියට අපි වර්තමානයේ වෙන විට සංවිධානය වීම වෘත්තීයගත වීම වැඩි වෙලා තියෙනවා. ඒ මොකද අපේ අයිතිවාසිකම් අපිට ආරක්ෂා කරගත යුතු නිසා අපිට හිමිතැන අපි ළඟයි ඒ වෙනින් ආරාධනා කළා ඔබ දැනුවත් කරන්නට වෘත්තීයතාව මොන වගේද කියලා දැනුවත් කරાવી වෙළඳ හා කාර්මික සේවකයන්ගේ සංගමේ ගරු සභාපතිතුමිය නීතිඥ ස්වස්තිකා ආරලිංගම් මෙනවියට මැතිණියට අපි ගෞරවයෙන් ආරාධනා කරනවා. You won't be able to see me. I won't take a long time. මගේ සිංහල ගොඩක් හොඳ නෑ. එතකොට මම ඉංග්‍රීසි and තමල් තමයි හිතියෙන් කතා කරන්නේ. ට්‍රාන්ස්ලේෂන් ඕනේ නම් සායිට උදව් කරන්න පුළුවන්. But quickly speak English. Happy Wednesday. Yeah. I'm going to talk on a topic which a lot of women don't like, or a lot of women are reluctant, not that they don't like, a lot of women are reluctant to engage. Women in politics. We always shy away from engaging in political activism, trade union work and so on. So I want to start off by addressing a question which my comrade over there raised about sexual harassment. She said, we don't have laws to protect us, and if a sexual harassment incident happens, what do we do? So I'm a lawyer, I should tell you all when a sexual harassment incident happens, go to the police. But I won't say that because I have been to police many times and we don't get justice. That's the truth. So as a trade union person, what I would say is that we might not have laws against sexual harassment, but sexual harassment only becomes a norm when it happens against one woman, two women, three women. When a woman goes through harassment,
whether it be sexual harassment, whether it be physical harassment, whether it be verbal harassment. When women go through harassment, if 100 women get together and say we won't touch, and we right, I mean the entire women staff write to the management and say our fellow colleague was harassed and we are not going to tolerate this, we need an inquiry, then the institution has to listen to us. They don't have a choice, they have to listen to us, and we have done this in the past. So how do we do that? How do we do as women in workplaces, how do we do that? We do it through trade unions, we do it through women's collectives in trade unions, and that is why women's participation in trade union, one of the reasons why women's participation in trade unions is very important. Now because we are we are speaking on Women's Day, in 1917, I want to speak about the origins of Women's Day. Few years back, not few years, maybe a century ago, few women working in factories got together, and it was also like in Sri Lanka, it was a time of crisis. There was a war in Russia, it was World War I, there was a war, and soldiers have gone to war and families were struggling. So women in factories came out on the street in Russia and they said that we want bread and we want peace. And they fought, and then there was a revolution and the Tsar was overturned. So the Russian Revolution was led by women, it was started by women, and that's how we have Women's Day. So we are in a crisis now, we are in a huge economic crisis. Children are not eating, 6.3 million people in this country are not eating. If you go to Katunayaka, if you go to Biagam, if you go to Vattukittivala in the free trade zones, workers are not eating, sometimes they eat only one meal per day. Electricity prices have gone up, houses are not, we are not using electricity anymore. Transport cost has gone up, so we have reduced our transportation. We have found different ways to transport. And even when we go in the public transport, we were speaking about sexual harassment in public transport. We were speaking about health issues. Hospitals don't have essential medicine. So everything we spoke about, whether it be we have not engaged in politics. We have not engaged in politics. Our government and our leaders, who are largely men, today are coming and saying, yes, some of us stole the money, but you have to suffer the consequences. We can't. Electricity bill has to go up because, our people have stolen money in the Ceylon Electricity Board, so now too bad, electricity bills, you have to bear the cost. So someone else stole the money, someone else filled their pockets, mostly men, and we have to bear the burden of the crisis. So I don't want to take up too much time, but what I want to say is that when you make a demand, you say we want sorry, it's too bad, it's a crisis, we can't afford to look after you. I want to say that we have a right to counter demand because the crisis was not caused by us. So as unions, as people working in unions, we have come up with a set of demands, and we are saying it's not that we don't have money. It's not that we don't have money, but the money which we are producing as women, as workers, we are producing is going out of this country. Last year, there was a Global Financial Integrity, a Washington-based think tank. They came out with a report, and they said that our country, over a period of 10 years, have lost $40 billion because our export and import sector have misinvoiced money out of the country. $40 billion, our debt is a little bit more than 50 billion.
So 40 billion has left this country through the private sector because they have engaged in corruption. And the money is still going because we don't have protections and regulations. So we are producing the wealth. In the free trade zone, women are working overtime, not eating properly. We are producing wealth. In the plantations, women are working, migrant workers are working, we are producing wealth. But all the wealth we produce is not staying in the country, it's going somewhere else so that a few people can enjoy the money which we are earning. So unions have come together and unions have said, bring back the money, put controls and bring back the money. When we ask for increased wages, don't say you don't have money, you have the money, bring back the stolen money, put controls so that we don't have to suffer like this again. But I have to say this. And one of the things which has been, for me at least, one of the things which I see lacking in union spaces is women's participation. Now, of course, there are very good reasons for that. At home, women have to look after children. The burden of child raising falls on the child. You have to do housework, you have to do so many things. But despite that, because of the fact that women are not present, so many policies are being passed against us, against our interest. For instance, recently employers are discussing that they want to increase the work day to 9 hours work day. So that's going to affect us because that is the time we would spend with our family. Employees are refusing to pay increased wages, saying that they don't have money despite the fact that they are reporting profits. Again, it's going to affect us because we don't have money to look after our family. So this is why repeatedly I say women's engagement in trade unions, passive members, but as active members, as leadership. If you don't have women in your leadership, demand for it, fight for it, put women in your leadership so that we can come together and hold people who are responsible for this crisis accountable. I just want to say, touch on a few more things, including speaking about the fact. So far, unions have been demanding for a few things. Anti-harassment legislation, the previous speaker spoke about it. We don't have anti-harassment legislation at workplace. So if we get harassed at workplace, there is no legal recourse inside the workplace. So we have been demanding that. We have been demanding for better trade union protections. In Sri Lanka, the statistics is less than 10% of people are members of trade unions. So we don't have trade union protection at workplace. We have been demanding for occupational safety. There is an occupational safety law which is pending, which has not been passed. So we have been demanding the government to pass the law. We have been asking the government, we have been demanding the government that to not privatize state-owned institutions, including the Ceylon Electricity Board, the Sri Lanka Telecom, the Sri Lanka Insurance and so on. The reason we have been demanding that is that we have been saying if there is corruption inside state institutions, it is your people, it is the people in power who has corrupted these institutions. So you resign from power and we will look after corruption. We will get rid of the corrupt officials and we will make it workable. But you need to get out of power first because you are the one who corrupted the institutions. And the last thing which I want to say is that there is a lot of statements which being made in the media against welfare state. When we speak of free education, when we speak of free health, when we speak of the fact that Ceylon Electricity Board need to give electricity which is affordable to us, they say we don't have money. So we can't afford to send our children to school for quality education. We can't give quality health care to everyone. We can't give affordable electricity to everyone. So what I want to say is that the people in parliament, including our president, they are very old and their entire life they have benefited from free education, free health, free subsidized electricity. And after benefiting from all of that, they want my generation and the next generation to struggle without what is rightfully ours. Free education, free health, and welfare state. So we should fight against it. If you enjoy welfare state, then we also should be able to enjoy the welfare state, and the future generations also should be able to enjoy the welfare state. So that is the other demand which unions have been putting forward. What I have requested from some of you before the meeting is to form a women's coalition of union members to come together
so that we can put forward our demands as women trade unionists for this crisis. Some unionists have come together, but there is so many of you here. So I hope we can come together to put forward these demands to face the crisis. நான் கூறியவற்றை மிகவும் சுருக்கமாக தமிழில் கூறினேனானால் 100 வருடங்களுக்கு முன்னால் ரஷ்யாவிலே ரஷ்ய புரட்சியை ஆரம்பித்தவர்கள் தொழிற்சாலைகளிலே வேலை செய்கின்ற பெண்கள் தான். எனவே ஒரு நாட்டிலே நெருக்கடி என்று வரும் பொழுது அதற்கு எதிராக முதலாவதாக போராடுகின்றவர்கள் பெண்களாகத்தான் இருக்கின்றார்கள். காரணம், ஒரு நெருக்கடி, குறிப்பாக ஒரு பொருளாதார நெருக்கடியின் போது அதன் பளுவை தாங்குகின்றவர்கள் பெண்களாகவே இருக்கின்றார்கள். இருந்த போதிலும் தொழிற்சங்கங்கள் என்று வரும் பொழுது தொழிற்சங்கங்களில் பெண்கள் அதிகமாக பங்கு கொள்வதில்லை. அதற்கு பல காரணங்கள் உள்ளது, நியாயமான காரணங்கள் உள்ளது. அவர்கள் வீடுகளிலே வீட்டு பளுவையும் வீட்டு வேலையும் பெண்கள் தான் சுமந்து கொண்டிருக்கின்றார்கள் என்ற பிரச்சனை காணப்படுகிறது. இருந்த போதிலும் நாங்கள் இன்று ஒரு நெருக்கடியான சூழ்நிலையில் இருக்கின்றோம். இந்த நெருக்கடியான சூழ்நிலை, இந்த நெருக்கடியை நாங்கள் உருவாக்கவில்லை, பெண்கள் உருவாக்கவில்லை, உழைக்கும் பெண்கள் உருவாக்கவில்லை. நமது தலைமையிலே இருக்கின்றவர்கள் தான் இந்த நெருக்கடியை உருவாக்கி இருக்கின்றார்கள். எனவே நாங்கள் பெண்களாக முன் இவர்களுக்கு எமது கோரிக்கைகளை நாங்கள் வலுவாக முன்வைக்க வேண்டும். அதற்கு பெண்கள் தொழிற்சங்கங்களுக்குள் வர வேண்டும் என்பது எனது கோரிக்கையாகும். தொழிற்சங்கங்களாக நாங்கள் பல கோரிக்கைகளை முன்வைத்துள்ளோம். எமது நாட்டில் உழைக்கும் பெண்கள் உழைக்கின்ற வருமானத்தை, டாலர்களை திருட்டாக கள்ளமாக வெளிநாடுகளில் வைத்திருக்கின்ற கம்பெனிகளை சட்டத்துக்கு முன் நிறுத்த வேண்டும் என்று நாங்கள் கேட்டுக்கொண்டிருக்கின்றோம். எமது வெல்ஃபேர் ஸ்டேட் எமக்கு உரிய இலவச கல்வி, இலவச ஹெல்த் போன்றவற்றை பாதுகாக்க வேண்டும் என்று கூறி நாங்கள் அரசாங்கத்திடம் கேட்கின்றோம். அதே போன்று இன்று அரசாங்கம் பெண்களுக்கு எதிராக செய்து கொண்டிருக்கின்ற வேலை திட்டங்கள், குறிப்பாக உழைக்கும் பெண்களுக்கு எதிராக செய்து கொண்டிருக்கின்ற வேலை திட்டங்களை அரசாங்கம் நிறுத்த வேண்டும் என்று கூறியும் நாங்கள் கோரிக்கையை விட்டுக் கொண்டிருக்கின்றோம். குறிப்பாக தொழிலிடங்களிலே நடக்கின்ற துன்புறுத்தல்களுக்கு எதிரான சட்டத்தை அரசாங்கம் கொண்டு வர வேண்டும் என்றும், பெண்களின் தொழிற்சங்க உரிமைகளை பாதுகாக்க வேண்டும் என்றும், மற்றும் தொழிலிடங்களிலே பாதுகாப்புகள் வழங்கப்பட வேண்டிய சட்டத்தை அறிமுகப்படுத்த வேண்டும் என்றும் நாங்கள் இன்று தொழிற்சங்கங்களாக அரசாங்கத்திடம் கேட்டுக்கொண்டிருக்கின்றோம். எனவே இந்த கோரிக்கைகளை நாங்கள் வலுவாக முன்வைக்க வேண்டுமானால் பெண்கள் முன்வந்து தொழிற்சங்கங்களாக முன்வைத்து கூட்டாக முன்வந்து இந்த கோரிக்கைகளை வெற்றி பெறுவதற்கு நாங்கள் அனைவரும் ஒன்றாக இணைய வேண்டும் என்று இந்த பெண்கள் தினத்தன்று நான் உங்களிடம் வேண்டிக் கொள்கின்றேன். நன்றி. One of the things which I say in union spaces is that if your unions do not have women leadership, particularly in the central committee, usually what I find is in unions you have 20 men and then you have like one woman representing women. If you don't have enough women's representation, demand for that women's representation in the central committee, because leadership is very, very important. I mean, lots of people will come and tell us it's not about leadership, it's about participation and all of that. But I would say leadership is very, very important for other people, other women to feel comfortable to come into union spaces. The second thing I say is the reason why women are reluctant to participate. One of the reasons is because they have a lot of housework. Housework is put on their head. So when I ask women, can you come for this meeting? They say, no, I have to go home. I have to pick up my child. I have to look after. I have to cook for my husband, so on and so forth. So we can't change everything, but we can change the way unions work and work for women. So one of the things I say is put meetings in a time where women can actually participate in these meetings. If you put meetings at 8 o'clock at night, then women won't be able to participate. So that's on the part of how to get women involved. But generally, as women, from the time we are children, we are told politics is not our business. When I say politics, it does not mean party politics. It does not mean you have to stand for elections. What I mean is trade union politics. What I mean is workers' politics.
That is what I mean by politics. So if we don't go and demand for our rights, if we don't go and say, we are being harassed, why aren't you doing something about it? If we don't speak, and when I say we speak, I don't mean one person. It doesn't mean I go and speak or you go and speak. It's about collectively when we don't go and demand. Then today also we will be harassed, tomorrow also we will be harassed, next Women's Day also we will be speaking about the same thing. So in a trade union, let's say a trade union has 1,000 members. If there are only 5 women participating in that trade union space, then whatever we are going through, we will go through for the next 10-15 years. We need to increase that number. In order to increase that number, we have to do 2 things. One is increase women's leadership, but also create a space where women can come and participate. Thirdly, as women, we also have to go and participate. Any oppression, whether it be race oppression, whether it be gender oppression, it's not going to fall on our lap and people are not going to give us our rights. We have to fight for it. And as you said, it's not about going on the street and picketing. Sometimes fighting is about fighting inside your workplace. Sometimes it's about writing a letter. Sometimes it's about standing around a woman who has been harassed and demanding accountability from the management. So that is also fighting for your rights. But we won't get anything unless we fight for something. When I say fight, it does not mean physical violence. It means we struggle for our rights. We are not going to get anything unless we struggle for our rights. And we all think that we have other things to do. I also have other things to do. You also have other things to do. But allocate space for politics, particularly workers' politics. Look at what the government is doing. The government is constantly removing our rights. Few days back, the government is discussing 9-day work day. Today it will only be for the government sector. Tomorrow it will be for the semi-government sector. Day after tomorrow it will be for the government sector. 9 hours work days. 8 hours is too long. Some countries are saying 8 hours is too long. And today our government wants us to work for 9 hours. So this is just one example. C-190, the anti-harassment legislation. How many years have unions been demanding for this anti-harassment legislation? Why hasn't the government passed an anti-harassment legislation? Does it mean that the government wants us to get harassed at workplace? Occupational safety law. It has been pending since 2017. Government is just yet to pass it. So this is why we have to be constantly observing and listening to what the government is doing. Because if we let 225 people decide for us, they won't decide in our interest. They will decide in their interest. They will decide how they want to rule the country, which is not going to be in our favor. So those are the 3 things which I want to say. Demand for women's leadership in your trade unions. It does not matter who is in the leadership. Demand for it. Increase the participation by having meetings during time when women can actually participate. And encourage women to come into women's spaces despite the problems. Because the more women come into trade union spaces, the more we can demand for our rights. Okay? Thank you. Yes. You don't mind? Yes. So last time the constitution has been amended and for the local government, 25% allocated for women participation. This is because I am asking this question, most of the ladies are working according to the verdict of their leaders. So actual purpose are not coming through as far as I am concerned in process. So this is good. So in political parties, whether it be men or women, in political parties, usually members of the political parties never work in the interest of the public because they have a party line to take. When men have taken party line, I mean if you take any political party, when men have taken the party line, this issue of quota doesn't come up. When women take the party line, the issue of quota is brought up and said, does it actually work, and so on. So in answer to that, what I would say is that if there is a situation in this country where without a quota, 50%, our population is 52% women, right? So at least, don't let's say 50%, at least 40% of women are entering parliamentary spaces, are entering local government spaces, are entering provincial council spaces, then actually we don't need a quota. Without a quota, it is just happening. But for years, this has not happened. In Parliament, I think at one point, women's representation was around 4%, the lowest in South Asia. So the system is not perfect. Quota system is never perfect. And you're right, there are many women who come in due to the fact that he or she is related to someone. But that is the problem with our political system as a whole. Now if you look at SLPP is a family-run party where the father is there, the brother is there, the uncle is there, the son is there, all are related. So
it is a Sri Lankan political problem in general, where if I come into politics, then I have to bring my son in, or I have to bring my daughter in, and so on. So I don't think the problem which you are raising is particularly concerning women. It's the political system as a whole. And if we come to a point where women can enter politics in large numbers, then we won't be needing a quota. But until that happens, I think this quota at least protects the that percentage of women to enter parliament, despite all the problems we have in the quota system. Thank you. Right, okay, thank you. Happy Women's Day. ස්තුතියි එතුමියට කාන්තාව කොහොමද සමාජගත විය යුත්තේ කියන කාරණේ පිළිබඳව කතා බහ කරාට නේතිඥ ස්වස්තිකා ආරලිංගම් මෙනවියට ඉතින් අපි එතුමියගේ ඒ අදහස් වෙනුවෙන් අද මේ අවස්ථාවට පැමිණීම වෙනුවෙන් පුංචි ටිල්ලයක් සෝදානම් කරලා තියෙනවා ඒ පිරිනැමීම සඳහා ආරාධනා කරනවා යුනි තරුණ කමිටුවේ සභාපති සෙවරාට නිදර්ශන සෙවරාට එන ලෙසට නැවතත් ස්තුතියි අන්තවනවා නීතිඥ ස්වස්තිකා ආරුලිංගම් මෙතනියට ඉතින් විශේෂයෙන්ම අපි අද කාන්තා දිනය තුළ කාන්තාවක් විදියට මේ දේශපාලනය තුළ වෘත්තීය සමිති හරහා සමාජගත විය යුත්තේ කෙසේද අපි පුරුෂාධිපත්‍ය ශ්‍රී ලංකාව තුළ රාජ කරන යුගයක ඔවුන්ගේ තීරණ මතයි අපි යපෙන්නේ ඉතින් අද කාන්තා දිනය දවසේ අපි පෙරමුණ ගනිමු මම හිතනවා යුනි ශ්‍රී ලංකා ආශ්‍රිත කවුන්සිලය එවෙනින් පෙරමුණ අරගෙන තියෙනවා අපි ආඩම්බරයෙන් අද කතා කරනවා. ඔවුන් කාන්තාවන් ඉදිරියට අරගෙන යන ලොකු වෙහෙසක් දරනවා. ඉතින් ඒක නිසා කාන්තාවන්ගේ අදහස් කොයිතරම් වටිනවද? ඒ අදහස් හරහා සමාජයට කොයිතරම් ලොකු පණිවිඩයක් අරගෙන යන්න පුළුවන්ද කියන කාරණය අපි ඉස්මතු කළ යුතුමයි. ඉතින් කාන්තාව ඉදිරියට අරගෙන යමු. ඒ වෙනුවෙන් මා විශ්වාස කරනවා යුනි ශ්‍රී ලංකා කවුන්සිලය අපිට ශක්තියක් වේවි කියලා. හොඳයි. අපි බොහෝ දේ කතා කළා. සෞඛ්‍ය ගැන කතා කළා, වෘත්තීය සමිති පිළිබඳව කතා බහ කළා, නීතිය පිළිබඳව කතා බහ කළා. මේ සියලු දේ හරහා විශේෂයෙන්ම අද දවසේ ජාත්‍යන්තර කාන්තා දිනය නිමිති කරගෙන කාන්තා අපි වෙනුවෙන් බොහෝ වෙලාවට අපි ගැන හිතන්නේ නැහැ. අපි අනිත් අය ගැන හිතන්නේ. ඉතින් අපි වෙනුවෙන් පුංචි කාලයක් වෙන් කරන්නට ඕනේ. කාන්තා අපි වෙනුවෙන් විශේෂයෙන්ම ආසිරි රෝහල සූදානම්ින් ඉන්නවා. වෛද්‍ය පරීක්ෂණ සහ ආවරණ පිළිබඳව අපිට ලබා දෙන සේවාවන් පිළිබඳව දැනුවත් කරන්නට ඒ වෙනුවෙන් මා ආරාධනා කරනවා ආසිරි රෝහලේ ව්‍යාපාර සංවර්ධන කළමනාකරු තනුජය ගුණසේකර මහත්මයාට ඒ දැනුවත් කිරීම සිදු කරන ලෙසට මධ්‍යහනක් සියලු දෙනාට මම හිතනවා අද වගේ දවසක මම හිතන්නේ පෝඩියම් එකට ආපු පළවෙනි පුරුෂයා මමද කියලාත් මම හිතනවා මේ වැඩසටහන සඳහා මම හිතනවා ඒක අතරම විශේෂයෙන් මම හිතනවා කිසියම් කාරණාවක් සඳහා වේදිකාවට කොට ඒක මම හිතනවා අර්ථවත් කියලා. ඉතින් එතකොට ඒ අර්ථවත් භාවය තුළදී අද අපි මම හිතන්නේ උදෑසන සිට මේ දක්වා වැඩසටහන් කීපයකට සවන් දුන්නා. ඒ හරහා අපිට දෙවෙනි කතාව ආසිරි රෝහල සම්බන්ධ කරගෙන අපිට කතා කරන්න ලැබුණා. විශේෂයෙන්ම වෛද්‍යතුමියක් සම්බන්ධ කරමින් කාන්තාවන්ට වැළඳෙන්න පුළුවන් සහ තියෙන භයානක රෝග සම්බන්ධව අපි කතා කරා. ඒ සඳහා මම හිතන්නේ සියලුම මේ ශ්‍රවණාගාරයේ තියෙන කාන්තාවන් සියලු දෙනාටම තමන්ගේ තිබ්බ ගැටලු ගොඩක් දේවල් निराකරණය කරන්න හැකියාවක් ලැබුණා. අපි හිතනවා ඒක අපිට ලබා දෙන්න පුළුවන් වුණ එක අවස්ථාවක් කියලා. මම මෙතනදී කියන්න උත්සාහ කරන්නේ අපි ආසිරි රෝහල් සමූහය විශේෂයෙන්ම ජාත්‍යන්තර කාන්තා දිනය වෙනුවෙන් විශේෂිත වරප්‍රසාද රාශියක් ඔබ වෙනුවෙන්. මොකද අපි ගොඩක් වෙලාවට දකිනවා කාර්යාලී ජීවිතවල ඉන්න කාන්තාවන් සමහර වෙලාවෙදී රාජකාරී මට්ටම තුලින් ලබා දෙන සෞඛ්‍ය පහසුකම් උනත් සාමාන්‍යයෙන් මුක්ති විඳින්නේ නැහැ. ඒක අපි දැකලා තියෙනවා. මොකද අපි පෞද්ගලික රෝහල් විදියට
ගොඩක් ආයතන අපිත් එක්ක සම්බන්ධ වෙන එකට අපි දැකලා තියෙනවා ඒකේ අඩු ප්‍රබලතාවයක් තියෙනවා Tamante පහසුකම් ලබා ගන්න. සමහරවිට ආයතන මට්ටමින් ඒකට සම්පූර්ණ වපසරය හදලා දීලා තියෙනවා. ඉතින් අපි මෙතනදී උත්සාහ කරනවා කාන්තා දිනය වෙනුවෙන් විශේෂයෙන්ම පරීක්ෂණ කොටස් දෙකක් යටතේ විශේෂිත වට්ටම් යටතේ මේ අතරම මේ සියලු දේවල් සිදු වෙන්නේ. මේක අපි සාමාන්‍ය කාන්තා දිනයට අපි නියෝජනය කරත් මේ අවස්ථාවේදී මෙතන ඉන්න සියලුම දෙනාට මේ වරප්‍රසාද හිමි වෙනවා. දැන් මේ වගේ පත්‍රිකාවක් ඔබතුමියන්ලාට ලැබෙයි. ඒකේ විස්තර තියෙනවා. මම සැකවින් කියන්නම් මොකද්ද මේකේ අපේ අර්ථවත් වෙන්නේ කියන එක. කාන්තා පරීක්ෂණ පැකේජ් දෙකක් තියෙනවා සිල්වර් සහ ගෝල්ඩ් කියලා. ඒ රිදී සහ රන් කියන එකේදී අපි මොනවාද අපි ලබා දෙන පහසුකම් කියන එක මේක විශේෂයෙන්ම කාන්තාවන්ගේ රෝගාබාධ සඳහාම සැකසූ පැකේජ් එක. ඒතකොට මේ පැකේජ් එක ගැන විස්තරයක් තියෙනවා. ඊට අමතරව වෛද්‍යතුමිය කිව්වා CA125 කියලා පරීක්ෂණයක් ගැන අපි කතා කරා. ඒතකොට මේ CA125 කියන පරීක්ෂණයටත් අපි දීලා තියෙනවා මෙතනදී වට්ටම්යක්. ඊට අමතරව අපේ රෝහල තුල සිදුවෙන සියලුම ඒ කියන්නේ dental procedures එහෙම නැත්නම් දත් සම්බන්ධව කරන සියලුම මුඛ දත් සම්බන්ධ වෙන ඒවාදී අපි ඒකේ සායන වලදීත් අපි වට්ටමක් දීලා තියෙනවා. ඊට අමතරව මැමෝග්‍රෑම් පරීක්ෂණ ගැන අපි කතා කරා. මම හිතන්නේ කීප දෙනෙක් මම අහගෙන හිටියා ඔඩියන්ස් එකෙන් ඇහුවා ඇයි මැමෝග්‍රෑම් පරීක්ෂණය සහ ස්කෑන් පරීක්ෂණය දෙකම අපි කළ යුත්තේ කියලා. එතකොට වෛද්‍යතුමිය එක පැහැදිලි කිරීමක් කරා ඇයි ඒ කළ යුත්තේ කියන එක. මැමෝග්‍රෑම් පරීක්ෂණය මෙතන 125ක වට්ටමක් අපි දීලා තියෙනවා සියලු දෙනා වෙනුවෙන්. ඊට අමතරව පැප් ස්මියර් පරීක්ෂණය ගැප්ගල පිළිකා ගැන කතා කරා. එතකොට ඒ ගැප්ගල පිළිකා ගැන අපි කතා කරන අවස්ථාවේදී එතුමිය විශේෂයෙන්ම කිව්ව පරීක්ෂණයක් තමයි ස්ක්‍රීනින් පරීක්ෂණයක් විදිහට අපිට පැප් ස්මියර් පරීක්ෂණය කරගන්න පුළුවන් කියලා. ඒකටත් 115ක වට්ටමක් තියෙනවා. ඊට අමතරව කාන්තාවන් කොහොමත් රූපලාවන්‍ය පැත්තට ගොඩක් නැඹුරු වෙන නිසා සාමාන්‍ය කොස්මෙටික් ට්‍රීට්මන්ට්ස් වලදී රෝහල තුල සිදුවෙනදී එතනදී වට්ටම් ක්‍රම කීපයක් අපි ලබා දෙනවා. ඉතින් මේ සඳහා අපි ආසිරි රෝහල් සමූහය සහ විශේෂයෙන්ම ආසිරි සෙන්ට්‍රල් රෝහලේ මුඛ්‍ය අරමුණුනේ මේ වැඩසටහන සම්බන්ධ වෙලා කාන්තාවන් වෙනුවෙන් කළ හැක්කේ කුමක්ද රෝහලක් වෙනුවෙන් අපිට මොකද මේ කාලේ හැටියට අපි දන්නවා අනිවාර්යයෙන්ම අපිට තියෙන වියහේදම් එක බැලිද්දී සාමාන්‍යයෙන් අපිට දෙයකදී ලබා ගන්න අපි මේ කැමැත්ත ප්‍රකාශ වෙනවා අඩුයි. මොකද හේතුව රටේ තියෙන ආර්ථික ගැටලුත් එක්ක අපි වේදම් කරන්නේ. ඉතින් එතකොට මෙතන මේ අවස්ථාව අපි දීලා තියෙනවා අනිවාර්යයෙන්ම ඔබතුමන්තුමියලාට මෙතනදී මේ පරීක්ෂණ සඳහා යොමු වෙලා තමන්ගේ සෞඛ්‍ය ගැටලුව අර අපේ වෛද්‍යතුමිය කිව්වා වගේ ඒක උඩුදුවලා ඊට පස්සේ අපි ශල්‍ය කර්මයක් දක්වා යන්නේ නැතුව අපිට මේ අවස්ථාවේදී අපිට පුළුවන් මුලින් හඳුනාගෙන එතකොට ඒකට අවශ්‍ය පිළියම් සහ ඒ අවශ්‍ය ප්‍රතිකර්ම සඳහා අපිට මඟ පාදෙනවා මේ හරහා. ඉතින් අපි ආරාධනා කරනවා මේ තියෙන වට්ටම් ක්‍රම හරහා ලබා ගන්න පුළුවන් පහසුකම ලබා ගන්න. මොකද හැමෝටම සෞඛ්‍ය කියන එක වැදගත්. මොකද එතුමිය කීප වතාවක් කිව්වා අපි බවක් විදිහට එහෙම නැත්නම් භාර්යාවක් විදිහට කොච්චර පවුල සඳහා අපි කැප වෙනවද කියලා. ඒකට ඒ කැපවීම අනිවාර්යයෙන්ම අර්ථවත් වෙනවා මේ වගේ දෙයකට අපි යොමු වෙනවා නම්. ඉතින් අපි බෙහෙමින්ම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව අපිට සම්පාදනය කර දුන්නාට. ඒ සඳහා අපි සියලුම කාන්තාවන්ට මේ අවස්ථාවේදී සුබ ජාත්‍යන්තර කාන්තා දිනයක් කියලා දෙනවා. මම හිතනවා වසරේ එක දවසක් මේක නියෝජනය වුණාට මම හිතනවා ඉතුරු 364 දවසමත් ඒ ආකාරයෙන්ම තියෙනවායි කියලා මම හිතනවා. නමුත් ජාත්‍යන්තර මේක සැමරීමට සම්බන්ධ වීම සම්බන්ධව ආසිරි රෝහල් සමූහය වෙනුවෙන් මම මේ අවස්ථාවක් කරගන්න ස්තුති කරනවා. සියලු දෙනාටම ස්තුති. සුබ දවසක්. ස්තුතියි. අද ජාත්‍යන්තර කාන්තා දිනයේ අපි වෙනුවෙන් ඒ සේවාවන් සපයන්නට ඉදිරිපත් වුණු ඒ මහත්මා හඬ වෙනුවෙන් හොඳ උණුසුම් මත්තල් නාදයක් නැවතත් අපි ලබා දෙමු. අපි යන අපේ හිතන්නේ මොකක් ඉදහසක් ලබා දුන්නාට. ඉතින් ඔබතුමාට පොන්චි තෙලයක් දෙන්නමන්නට අපි සූදානම්. යුනි කාන්තා කමිටුවේ භාණ්ඩාගාරිකතුමියට අපි ආරාධනා කරනවා සොයිදේට තිරණය දෙන්නමන්නට එන ලෙසට. ස්තුතියි නිලන්ති රණසිංහ සොයිදේට. හොඳයි එහෙනම් අපි
පුංචි විරාමයක් ගන්නවා. ඊට පස්සේ නැවතත් මියුරු ගීතයක් රස විඳලා වැඩසටහනේ සමාප්තිය සටහන් කරන්නයි සූදානම් වෙන්නේ. සිහිල් සුළං රැල්ලේ ඔබේ සුවඳ මුසුවේ සිහිල් සුළං රැල්ලේ ඔබේ සුවඳ මුසුවේ ආදරේ මන්ද සිනිඳු පවස ලැබ හදවත දලු සෙලවේ සිහිල් සුළං රැල්ලේ ඔබේ සුවඳ මුසුවේ Good morning, sir. How can I help? SRG Mobitel එකම එක සමැදියාව. හොඳයි එහෙනම් අද පෙරවරුවේ සිට පැය කිහිපයක් අපි බොහෝ දේ පිළිබඳව කතා බහ කළා. මහන්සිත් ඇති නේද? ගීතයක් අහලා අපි නැවතත් මේ වැඩසටහන සමග එකතු වෙන්න සූදානම් වෙන්නේ. Upon one summer's morning, I carefully did stray down by the walls of Wapping, where I met a sailor gay, conversing with a young lass who seemed to be in pain, saying, "William, when you go, I fear you'll ne'er return again. My heart is pierced by Cupid. I disdain all glittering gold. There is nothing can console me but my jolly sailor His hair it rings in ringlets, his eyes as black as coal. My happiness attend him wherever he may go. From Tower Hill to Blackwall, I'll wander, weep and moan, all for my jolly sailor until he sails home. My heart is pierced by Cupid. I disdain all glittering gold. There is
3,000 pounds a year. Come all you pretty fair maids, whoever you may be, who love a jolly sailor that plows the raging sea, while love aloft in storm from me his absence mourn, and firmly pray arrive the days never more to roam. My heart is pierced by Cupid, I disdain all glittering gold. There is nothing can console me on my jolly sailor boat. My heart is pierced by Cupid, I disdain all glittering gold. There is nothing can console me but my jolly sailor boat. Upon one summer's morning, I carefully did stray down by the walls of Wapping, where I met a sailor gay, conversing with a young lass who seemed to be in pain, saying, William, when you go, I fear you'll ne'er return again. My heart is pierced by Cupid, I disdain all glittering gold. There is nothing can console me but my jolly sailor boat. His hair it hangs in ringlets, his eyes as black as coal. My happiness attend him wherever he may go. From Tower Hill to Blackwall, I'll wander, weep and moan, all for my jolly sailor, until he sails home. My heart is pierced by Cupid, I disdain all glittering gold. There is nothing can console me on my jolly sailor boat.
දුලා වේදිකාව සටහන් කළේ ස්තුතියි සියලුම දෙනාට. ඉතින් එහෙනම් අද ජාත්‍යන්තර කාන්තා දිනය තුළ අපි කියන දවසකට නොවි මුළු ජීවිත කාලය පුරාම අපිට අපේ ගමනක් යන්න අද දවසේ පදනම සැකසෙන්නට ඇති කියලා. ඉතින් අපි සිතිවිලි වලින් අලුත් වෙන්නට ඕනේ, ආකල්පමය අතින් අලුත් වෙන්නට ඕනේ. ඒ මොනොත් අපිට කාන්තාවක් විදියට මේ සමාජය තුළ බොහෝ ඉදිරියට යන්නට පිළිවන්කම තියෙනවා. හොඳයි එහෙනම් අපි අද දවසේ මේ කර්තව්‍ය සාර්ථක කරගන්නට ශක්තිය ධෛර්ය ලබා දුන්න ඔබ සියලු දෙනාට ස්තුතිපල කරන්නට සෙනෙහසින් ආරාධනා කරනවා යුනි ශ්‍රී ලංකා කවුන්සිලේ කාන්තා කමිටු ලේකම් දිලිනි රත්නායක සොයුරියට. ඇත්තටම මම හිතන්නේ විඩාබර මූණුද පේන්නේ. හොඳයි. ආයිබෝවන් හැමෝටම. ඇත්තටම හරිම hina වෙන කාන්තාව කවදාවත් විඩාව පෙන්වන්නේ නැහනේ. වැඩ ඇරි වැඩට යන අපි කවදා හරි වෙහෙස පෙන්වනවා නම් ලෝකේ නවතිනවා එතනම. ඉතින් ඒක නිසා අද ඇත්තටම කාර්යබහුල මේ හැම දෙයක්ම තියෙද්දි අපේ දිනය අපි සාමාන්‍යයෙන් සල්ක කියන්නේ අපේ දවසනේ අද. අපේ දිනේ සමරන්නට එකතු වෙලා හරගත් සහ ඵලදායී යමක් ඔබට දෙන්නට හැකි වුණා නම් ඒක තමයි අපේ මේ ව්‍යායාමයේ සාර්ථකත්වය. ඉතින් එහෙනම් ලොකු වෙලාවක් ගන්නට අමාරුයි. මොකද හැමෝම ඉන්නේ දැන් ඇති වගේ හැඟීමේ. එහෙනම් අපි ස්තුතිය පටන් ගන්නවා. මම ඇත්තටම විශේෂයෙන්ම ඉස්සෙල්ලාම ස්තුති කරන්න ඕනේ. අර අද වෙනකොට ඔයගොල්ලෝ දන්නවා කාලය 1 මිනිත්තුවක් වුණත් මුදල්. හැම මොහොතම මුදලින් සීමා වෙන වර්තමාන ලෝකේ එකම එක රුපියලක්වත් අපෙන් ගන්න නැතුව ඒ කාලය මුදලට යට කරන්නේ නැතුව අපි වෙනුවෙන් ආවා ප්‍රධාන දේශක තුන්පොළ. නීතිඥ ශාමිල රණරාජා මැතිණිය, ඒ වගේම විශේෂඥ වෛද්‍ය සමන්ති ප්‍රේමරත්න මැතිණිය සහ නීතිඥ ස්වස්තිකා අරුලිංගම් මෙනවිය. ඒ තුන්දෙනාගේ ඒ මිල කර නොහැකි කාලය ඔබගේ ඔළුවට හැමදාම අපි දකින ෆෝන් එකට නැත්නම් ඔය සෙල්ෆියට එහා ගිහපු දෙයක් ඔළුවට දුන්නා නම් අන්නේ ඇති ඒ සහෝදරයන් අන්නේ මිල ඒ තමුන්ගේ කාලය මුදලින් මිල කරන්න බැරි කාලය ඔයාලා වෙනුවෙන් යමක් දුන්නා. ඉතින් අන්නේ දීම වෙනුවෙන් ඒ සම්පත වෙනුවෙන් බොහොමත්ම ස්තුතියි මම පුද කරන්න ඕනේ අපේ කාන්තා කමිටුව වෙනුවෙන්ම. ස්තුතියි මැතිණියනි හැමෝටම මේ අවස්ථාවේ නොහිටියත් කෘතඥ පූර්වක සිහිපත් කරනවා. ඒ වගේම තමයි ඇත්තටම මේ අවස්ථාවට කාන්තා සම්බන්ධ මේ කාන්තා කමිටුවේ මේ වැඩේට සම්බන්ධීකරණ ලබා දුන්නේ ආසිරි රෝහල් ජාලය. ඉතින් ආසිරි රෝහල් ජාලයේ තනුජය ගුණසේකර මහතා ඇතුළු ඒ සියලුම කණ්ඩායමට ඔබ වෙනුවෙන් ওই කාඩ්පත ආරක්ෂා කරගන්න, ওই කාඩ්පත ඉදිරිපත් කරන්න ඔයාලා යන හැම අවස්ථාවකදීම ඒ කාලය තුල ওই වට්ටම් ගන්න පුළුවන් ඔයාලට. ඉතින් අපි මොනවා හරි දෙයක් ඔළුවට වගේම පොකට් එකකට පර්සනල් පුංචි දෙයක් දුන්නා හා සමානයි. ඒ වගේ ඒ කාර්ය කරපු ආසිරි රෝහල් ජාලයට බොහොමත්ම ස්තුතියි. ඒ වගේම මේ ඉඩකඩ අපිට දීපු ඔබ සාමාන්‍යයෙන් දන්නවා මේ වගේ වැඩක් කරන්න ගියා නම් අපි ඇත්තටම බොහොම ලොකු මුදලක් වැය කරන්න ඕනේ මේ ශාලාව ගන්නට. සත්‍යයක් වැය නොකට මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ හැම පහුවෙන හැම මොහොතක්ම රුපියලක් වටිනවා. මේ හැම මොහොතම රුපියල් මිලියනයක් වටිනවා වෙන්න පුළුවන්. අපිට මිල කරන්න බෑ. මේ ස්ථානය අපිට දීපු ලංකා බැංකුවට සහාය සම්බන්ධීකරණය කරපු ලංකා බැංකුවේ සියලුම ජ්‍යෙෂ්ඨ සහ සියලුම නිලධාරී මණ්ඩලයට අපගේ කාන්තා කමිටුවේ හෘදයාංගම ස්තුති පුද කරනවා. ඒ වගේම විශේෂයෙන්ම ලංකා බැංකුව විතරක් නෙමෙයි මහජන බැංකුව, හැට් නැෂනල් බැංකුව, කමර්ෂල් බැංකුව, ජාතික දිරිගැනීම් බැංකුව, HDFC බැංකුව ඇතුළු ලංකාවේ මුළු ලංකාව පුරාම විසිරලා තියෙන සමස්ත බැංකු පද්ධතියටම ස්තුතියි. ඔබ මේ හදපු ශක්තියෙන් තමයි අපි ප්‍රයෝජන ගන්නෙ. හැමෝම එකතු වෙලා මේ ලංකා බැංකුවේ මේ ගොඩනැගිල්ල වගේ හැමෝම එකතු වෙලා පුංචි අත්දැක දීලා හදපු මේ දේවල් මේ යූනියන් මේ වෘත්තීය සංගම් නිසා තමයි අද මේ කණ්ඩායම වාඩි වෙලා අපි මේ මෙහෙම ඔයගොල්ලන්ට කතා කරන්නේ. ඒ වෙනුවෙන් අපගේ ප්‍රඥාපූර්වක ස්තුතිය පුද කරනවා. ඒ වගේම අද මෙතනට මේ කටයුත්ත කරන්න ඔබ ඔය දකින යුනි ආයතනය, යුනි ග්ලෝබල් ආයතනය සහ අපි අයිති වෙන යුනි ආසියානු පැසිෆික් කලාපීය සංවිධානය, ඒ වගේම යුනි ශ්‍රී ලංකා කවුන්සිලය. ඔය තුන්ගොල්ලම අපිව මෙතෙන්ට ගේන්න, ඔයාලා මෙතෙන්ට ගේන්න ලොකු හයියක් දුන්නා. ඒ හයිය වෙනුවෙන් හිසනම ආරාචාර කරනවා. මොකද
අපේ සහෝදරයෙක් කිව්වා කාන්තාවෝ ඉන්නවා තමයි. ඉදිරි පෙළ ඉන්නවා හැබැයි ඒගොල්ලෝ තීරණ ගැනීමේදී ඉන්නවද? දේශපාලනයේ සහ ජීවිතේ පෞද්ගලික ජීවිතේ හෝ වෘත්ති සමිතිවල තීරණ ගන්න තැන්වල කාන්තාවෝ ඉන්නවද? ඔව් සහෝදරයා, ඒ තීරණ ගන්න තැන්වල කාන්තාවෝ ඉන්න නිසා තමයි අද මෙහෙම දෙයක් මේ වෙන්නේ. ඔයාලට ඒ අවස්ථාව ලබා දෙන්න, අපිට ඒ අවස්ථාව ලබා දෙන්න. ඔතනින් එක කාන්තාවක් එළියට ගන්න පුළුවන් වුණොත් අපිට කාන්තාව 10 දෙනෙක් එළියට ගන්න පුළුවන් වුණොත් අන්න එතනයි අපි දින්න වෙන්නේ. ඒ කාර්ය වෙනුවෙන් අපිව මෙහෙ ආපු අපිට ගුරු හරුකම් දීපු ඒ සහෝදර යුනි ආයතනයට බොහොමත්ම ස්තුතියි. විශේෂයෙන්ම හරිපිට සහෝදරයා, බෝතල් උස්සන තැනේ ඉඳලා ගයන් මුණ විදිහ සහෝදරයා, අපිට මේවා සවි කරන්න පවා මේ සහෝදරයෝ තමයි උදව් කරන්නේ. අපේ දසනායක සහෝදරයා මේ හැමෝම කාන්තා පිරිමි ભેදයක් නැහැ. අපට ඕනේ මොන උදව්වද මොන වැඩසටහනද ওই කට්ටිය හැමදාමත් එනවා. ඇවිල්ලා උදව් කරනවා. ඉතින් ඒ කෘතගුණ ඒ උදව්වට කළගුණ පළ කරන්නත් මම මේක අවස්ථාවක් යොදා ගන්නවා. ඒ වගේම තමයි ඇත්තටම ශ්‍රී ලංකා තැපැල් දෙපාර්තමේන්තුව ඒ වගේම මම ඉස්සර සඳහන් කරපු ලංකාවේ සම්පූර්ණ මූල්‍ය බැංකු පද්ධතිය සහ අපේ නිල බැංකු සහකරු ලංකා බැංකුව ඒ වගේම තමයි ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනය මේ වෙද්දී ලොකු සහායක් අපිට දුන්නා මේ වැඩේ කරන්නට. වචනයෙන් හෝ සහායක් දුන්නා. ඒ හැමෝටම ගොඩක්ම ස්තුතියි. අපිට ඇත්තටම එයාලගේ ওই තියෙන මාධ්‍ය දැන්වීම් වෙළඳ දැන්වීම් ප්‍රදර්ශනය කරන අවස්ථාව දීලා ඒ හරහා තොවලට යමක් දෙන්නට, තවත් කෙනෙක් අඳුනා ගන්නට සමහර විට මේ වැඩ කරන බැංකුවේ ඕන කෙනෙකුට ඕන වෙයි තැපැල් දෙපාර්තමේන්තුවේ ඕන කෙනෙක්ගෙන් අහන්න කොහොමද අපි COD එකක් විසි අවල දෙන්නේ මට කියලා. නැත්නම් ලියුමක් දාන්න ඕන මතක් වෙනවනේ ආයිදා මට හම්බෙච්ච මිස් කෙනෙක් නේද මේ ඉන්නේ කියලා. ඔන්න ඔය සම්බන්ධය හදන්න අපි මේ මහන්සි වෙනවා. ඔතනින් ඇතිවෙච්ච සම්බන්ධය අරන් යන ඉස්සරහට ඊළඟ වතාවේ අපේ අනුගාමිකයෝ ඉන්නවර පැත්තේ අපිත් එක්ක වර්තමානයේ අපි නම් අනාගතේ අර පැත්තේ ඉන්නවා. එයාලත් එක්ක මේ වැඩේ ආයම කරගෙන යන්න. ඉතින් ඒක නිසා ඒ ප්‍රධාන ආයතන තුනට මම කාන්තා කමිටුව වෙනුවෙන් ස්තුති කරනවා. ඒ වගේම තමයි ඇත්තටම මේ වෙනකොට මේක අපි කරේ අතීතයත් එක්ක. මේ හැමදේම අපේ විතරක් මේ කතා කරන මම කියන වචනේ පාවිච්චි කරන්නේ නැත්තරම් මගේ අතින් අපි විතරක් කරපු දේවල් නෙමෙයි. අපිව පිටිපස්සින් ඉඳන් මෙහෙම අපේ වෘත්තීය සමිතිය ඉන්නවා. මේ යුනි ශ්‍රී ලංකා කවුන්සිලේ ඉන්න වෘත්ති සමිති 6 දෙනෙක්. ඒ වෘත්ති සමිති 6ක් තියෙනවා. ඒ 6 ඉන්න නායක සහෝදරු සහ සියලුම සහෝදර සහෝදරියන් අපි මෙතෙන්ට තල්ලු කරාට බොහොමත්ම ස්තුතියි. සහ අපිට මේ අවස්ථාව කරගෙන යන්න ඔයාලව ගෙන්න ගන්න අපිට දීපු සහායට හුඟක්ම ස්තුතියි. ඒ සියලුම වෘත්ති සමිති නම් වශයෙන් කෝත් වෙලා යනවා. ඒ 6ටම නායක සහෝදරුන්ට ස්තුතියි. ඒ වගේම තමයි ඒ නායක සහෝදරුන් හිටිය අතීත සහෝදරවරුන් අතීත නායකත්වයට ස්තුතියි. අද මේ කරන දේ ඒ අතීතයේ අපි කරපු දේවල් තමයි අද මේ පිළිඹු වෙන්නේ. අතීතයේ අපිට දීපු ගුරුහරුකම් තමයි අද මේ පිළිඹු වෙන්නේ. අතීත නායකත්වයට ස්තුතියි. ඒ වගේම තමයි අපිත් එක්ක තුලා හිටපු ආදරණීය සහෝදරියෝ මේ කාන්තා කණ්ඩායම මෙහෙම දෙයක් ඇති කරලා මේවා ඉස්සරහට අරගෙන ආපු ලාංකික ආර්යමාංශ සහෝදරිය, චන්ද්‍රිකා එළදත්ත සහෝදරිය, ජගාරණී විතානවසම් සහෝදරිය සහ ප්‍රීති පෙරේරා කුරුවිට සහෝදරිය මේගොල්ලෝ අපිත් එක්කම කාලයක් තිස්සේ වැඩ කළා අපිට ගුරුහරුකම් දුන්නා. සහෝදරී මේ ගමන යන්න මේ විදිහට යන්න. එහෙම කියලා දීපු ගුරුහරුකම් දීපු අම්මලා සහෝදර නෙමෙයි අපිට අම්මලා වගේ. ඒ අම්මලා නිසා තමයි අද අපි මෙතන මේ කතා කරන්නේ. ඒ අම්මලා කතා කරපු දේ අපි බලාගෙන හිටියා. ඒ කතාව තමයි අද ඔයාලට මේ කියන්නේ. ඉතින් ඒ ආදරණීය අතීත සහෝදරියට ස්තුතියි. අද මෙතෙන්ට ඇවිල්ලා අපි ටික තුන අපි දිහා බලන් හිටියා. අනාගතේට ඔය සහෝදරියගේ නාමය අපි අරගෙන යනවා. අපෙන් පස්සේ ඉන්න කණ්ඩායම අපිවත් අරගෙන යාවි. අපේ නම අරගෙන යාවි. ලංකාව ඇතුලේ අලුත් දෙයක් කරන්නට, අලුතින් හිතන්නට කාන්තාව සමත් වෙලා ඉන්න අලුත් කාන්තාව ටිකක්. ඉතින් ඒ කාන්තාවට තරුණයෝ සහ අපේ මහත්තුරු එකතු වෙලා අපි හොඳ ගමනක් යමු. ඒ වගේම මම ස්තුති කරන්න කැමතියි මේ ලංකා බැංකුවේ මේ ශ්‍රවණාගාරයේ ඉන්න සියලුම කාර්ය මණ්ඩලයට උදේ පාන්දර ඇවිල්ලා තව වැඩසටහන් තියෙද්දි ඊයේ සහ අද උදේත් වැඩසටහන් තිබුණා ඒගොල්ලොන්ට. ඉතින් ඒව කරන අතරේ මේ පෝඩියම් එක අන්තිම මොහොතේ ඒකත් කරලා ඒ අතර මෙතෙන්ටත් ගෙනල්ලා අපිට කරපු අන්තිම මොහොතේ කරපු උදව්වල මුද යාලට අපි මේ ඉන්න ඔබ වගේ නෙමෙයි හුඟක් කාර්යයන් තියෙනවා මේ ශ්‍රවණාගාරයේ අයට. ඒ හැමදේමත් කරන අතරේ අපිටත් දුන්න අවස්ථාව ශ්‍රවණාගාරයේ හැමෝටම කාර්ය මණ්ඩලයට ස්තුතියි. වගේම මේ ශ්‍රවණාගාරයේ ආශිර්වාද සමීපර්ශක කටයුතු කරන සියලුම දෙනාටම ස්තුතියි. අපිට දීපු මේ උදව්වට. ඒ වගේම තමයි අවසාන වශයෙන් නිවේදන කටයුතු කරපු ඩී.ආර්. සමරකෝන් සහෝදරියට ආවේ තංගල්ලේ ඉඳලා උදේ පාන්දර 3 ඉඳලා මාත් එක්කම ඇවිල්ලා මේ කරපු දෙයට සත පහකවත් ඒ සහෝදරියගේ ඒ කාලයට එක රුපියලකවත් බිලක් එයා නියම කළා නෑ. ආවේ නොමිලේමයි. ඒ සහෝදරිය වෙනුවෙන් හුඟක්ම ස්තුතියි යාට. අපේම කෙනෙක්. ඔයාලා ওই දැකපු මේ ක්‍රියාවලියේ ඉන්නේ අපිමයි. අපි සල්ලි වලටවත්
කිසිම කුලියකටවත් කෙනෙක් යොදාගත්තේ නැහැ. ඔයාලා ඔය දකින හැමෝම අපිමයි මේ හැමදේම කරේ. ඒ වගේම තමයි අර තාක්ෂණයේ මිශ්‍ර වුණු අවස්ථාවක් අපි දැක්කා. විශේෂ අවස්ථාවක් අපේ තරුණ කමිටුව. ඔවුන් අපිත් එක්ක මේ ගමනේ යන්න එනවා. ඔවුන් ලොකු කාර්යයක් අපිට කරා මේ වැඩසටහන සම්පූර්ණ ලෝකේ පුරාම මේ අවස්ථාවේ ඉඳලා මේ වෙනකම් මේ මොහොත වෙනකම් ලයිව් දෙනවා බලන්න පුළුවනි. ඒ කාර්ය සම්බන්ධීකරණය කරපු සභාපති ලේකම් සොරණතුරු හැමෝටම තරුණ කමිටුවේ ස්තුතියි. මොකද ඔයාලා තමයි අපේ කැඩපත. අපි ඔයාලගෙන් තමයි අපිව දකින්න ඉස්සරහට එන්න මෙතෙන්ට ඔයාලට අවස්ථාව තියෙනවා අපිත් එක්ක වැඩ කරගෙන යමු. ඒ වගේම අවසාන වශයෙන් මේ මම කතා කරන්නේ හිස්පුටු වලට නෙමෙයි. මේ ඉස්සරහින් ඉන්න ඔයාලට. මේ ඔක්කොමත් කරලා සංවිධානය කළා ඔබලා ආවේ නැත්තම් අද මේක ලස්සන වෙන්නේ නැහැ. පාට ඇඳුම් කරගත්තු අපේ කාන්තාවක නැත්තම් මෙතන ලස්සන ඔඩියන්ස් එකක් ලස්සන ප්‍රේක්ෂකගාර නිර්මාණය වෙන්නේ නැහැ. ඒ නිර්මාණය කරු ප්‍රේක්ෂකගාරයට මම ඉස්සරම ආචාර කරනවා ස්තුතිවන්ත වෙනවා. ඔබ ආපු නිසා තමයි අපි යහපත් සහ ඵලදායී යමක් කරේ. ඉතින් ඒ වෙනුවෙන් තියෙන හැම වැඩේම අතහැරලා සමහරවිට මේ ඉන්නේ සමහරගේ පෞද්ගලික නිවාඩුවකින් වෙන්න පුළුවන්. නිවාඩුවක් කැප කළා නිවාඩුවක් උඹක් වටිනවා මේ කාර්යබහුල ජීවිතේ. ඒ නිවාඩුව කැප කළා ආපු හැමෝටම ස්තුතියි. ඒ වගේම වචනකින් හරි මට අමතක වුණා නම් යමතකුණු හැමෝගෙන්මත් මම සමා වෙනවා ස්තුති කරන්න බැරි වුණා නම් මට අමතක වීමක් සිදු වුණු හැමෝටමත් මේ ස්තුතිවන්ත වෙමින් මොහොතක් මම ඉල්ලනවා කාන්තා කමිටුවේ මේ වැඩේ කරපු සහෝදරයෝ නැගිටින්න. එක මොහොතක් නැගිටින්න. රෑ 12ක වෙනකම් මීටින්ග්ස් කරලා රෑ 12ක වෙනකම් කතා කරලා මේ වැඩේ මෙතෙන්ට ගෙන ආපු කාන්තා කමිටුවේ සහෝදරියනි එක මොහොතකට හිට ගන්න. ඔයාලා පොඩ්ඩක් පෙන්නන්න මේ හැමෝටම මම අප්පුල්සන් ආදීකින් ස්තුතිවන්ත වෙනවා මේ හැමෝටම මේ සහෝදරියෝ මහන්සි වුණා. එයාලා තමයි මේ වැඩේ කරන හැමෝම වැඩ කරන කට්ටිය ඒ කරපු හැමෝටමත්ම ස්තුතිවන්ත වෙනවා. එහෙනම් බොහොමත්ම ස්තුතියි. මේක ඔබේ මගේ හඬ නෙමෙයි අපේ හඬ. බොහොමත්ම ස්තුතියි. ඉතින් ස්තුතියි මේ බර කරට ගනිමින් අද මේ කර්තව්‍ය සාර්ථක කරගන්නට ඇය සහ ඔබ දරුවෝ වෙහෙස අපමණයි. ඉතින් නැවතත් ස්තුතියි කියලා කියනවා UNI ශ්‍රී ලංකා කවුන්සිලේ කාන්තා කමිටුවේ ලේකම් දිලිනී රත්නායක සොයිරියට. ජීවිතය කියලා කියන්නේ හැමදාමත් අපිට අභියෝගයක්. ජීවිතය හරි කර්කශයි. ඒක දන්නේ අපි. කාන්තාවෙක් විදියට අපිට ජීවිතේ ලොකු ගමනක් යන්නට පුළුවන්. විවිධ අවදීන් තුල විවිධ චරිත රංගපෑවත් මේ සමාජය තුළ අපිට ලැබෙන අභියෝග බාධක අපමණයි. ඉතින් ඒක නිසා මේ සියලු බාධක මැඩගෙන අපිට ඉදිරියට යන්නට ශක්තිය ධෛර්යය අද දවස් තුළ සැපෙන්නට ඇති කියලා අපි විශ්වාස කරනවා. එසේනම් මේ සඳුරු මතකය ඔබේ හිත ළඟින් තියලා ඒ මතකයේ සුවඳ අරගෙන අපි ආයෙත් දවසක වෙන බලාපොරොත්තු වෙන සමගන්නයි සූදානම් වෙන්නේ. ඊට පෙර ආතුව සිහිපත් කරනවා කණ්ඩායම් ඡායාරූපය ලබා ගන්න රැඳී ඉන්න කියලා බඩගිනී නේද? දිවා ආහාරය සූදානම් කරලා තියෙන්නේ. ඉතින් දිවා ආහාරයත් අරගෙන විසිරී යමු සෙනෙහසින් කියලා සිහිපත් කරනවා. එසේනම් අපි විසිරී යමු මේ මිනිසත්කම මහ පොළොව මත රෝපණය කරන ඒකාන්තා දිනය නැවත දවසක අභිමාණයෙන් සිහිපත් කිරීමේ බලාපොරොත්තු පෙරදැරිව. දිවා ආහාරය 4 වෙනි තට්ටුවේ කැන්ටිමට ගිහිල්ලා ගන්න පුළුවන් කියලා Upon one summer's morning, I carefully did stray down by the walls of Wapping, where I met a sailor gay, conversing with a young lass who seemed to be in pain, saying, "William, when you go, I fear you'll ne'er return again. My heart
His hair it rings in ringlets, his eyes as black as coal. My happiness attend him wherever he may go. From Tower Hill to Blackwall, I'll wander, weep and moan, all for my jolly sailor, until he sails home. My heart is pierced by Cupid, I disdain all